ආයුබෝවන්, ප්‍රොපර්ටි ප්‍රොමෝෂන් වෙතින් අපි අද ඔයාලට අරගෙන ආවේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ වලස්මුල්ල ප්‍රදේශයේ පිහිටලා තියෙන ඉතාමත් වටිනා නිවසක් ගැනයි. බෙලියත්ත ප්‍රධාන මාර්ගයේ මොරදවානේ හන්දියෙන් කාපට් පාරේ මීටර් 200ක් දුරින් ප්‍රධාන පාරට මුහුණ ලාම තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ. පදිංචියට ඉතාමත් සුදුසු භූමියක්. නිවස ඇතුළත සම්පූර්ණ වැඩ නිම කරලායි තිබෙන්නේ. මෙහි කාමර දෙකක්, සාල දෙකක්, කෑම කාමරය මුළු තැන් ගෙයකින් අංග සම්පූර්ණ වෙනවා. ජල හා විදුලි පහසුකම් සමන්විතයි. මෙම ඉඩම තුළ ගෙඩි හැදෙන පොල් ගස් දෙකක් හා පැළ පොල් ගස් වගේම පළතුරු කෙසෙල් වගා කරලා තියෙනවා. නිරවුල් හා සින්නක්කරොප්පු සහිත ඉඩමක්. භූමි ප්‍රමාණය පර්චස් 21.5ක ඉතාමත් වටිනා බිම් කොටසක්. මේ සම්බන්ධ මිල ගණන් වගේම තවත් වැඩි විස්තර ඔයාලට තිරයේ දිස්වන දුරකථන අංක වලට කතා කරලා දැනගන්න පුළුවන්. ඒ වගේම තවත් මේ වගේ වටිනා ඉඩම් නිවාස සම්බන්ධ තොරතුරු දැන ගැනීමට අපගේ ප්‍රොපර්ටි ප්‍රොමෝෂන් YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙමනම් ගිහින් එන්නම්. ආයෙමත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.